ගොඩක් ආදරෙන් පිළිගන්න ඔයාලව අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් ඔන්න ළඟම සිංහල අලුත් අවුරුද්දක් වෙනවා. තව දවස් කීපයක් තමයි තියෙන්නේ. ඉතින් මං ඔයාලට අරගෙන ආවේ ඔන්න හරිම ලේසි විදියකට මාරම රහට වැලි තලප එකක් හදන විදිය. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා පොල්. ඉතින් සාමාන්‍යයෙන් පොඩි පොල් ගෙඩියක බෑයක පොල් තමයි මං අරගෙන තියෙන්නේ. ඉතින් මං කොහොනේ අද ලේසි ක්‍රමයකට කියලා දෙන්න. ඉතින් පොල් ටික ඔයාලා ගාගෙන එකපාරක් වතුර ටිකක් දාලා මිරිකලා ඒ පොල් ටිකේ කිරි ටික අයින් කරලා තියාගන්න. පොල් කිරි කෝප්පයක් වෙන්න හදාගන්න. එතකොට මිරිකලා ගත්ත පොල් කුඩු ටික තමයි මේ තියෙන්නේ. ඒතකොට අපිට එක වැඩෙන් වැඩ ප්‍රයෝජන දෙකක් ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ගත්ත පොල් ටිකට අපි එකතු කරගමු හාල් පිටි. ඉතින් මෙතන තියෙනවා හාල් පිටි ග්‍රෑම් 500ක්. මේ හාල් පිටි ටික ඔයාලා පොඩ්ඩක් කබලේ බැදලා ගන්න. පොඩ්ඩක් විනාඩි 2-3ක් වගේ ඒ ටික මේ විදිහට මම එකතු කරගන්නවා. මෙතන ග්‍රෑම් 500ක් තියෙනවා. ඊළඟට අපි මේ ටික හොඳට කලවම් කරගමු. මේ පොල් කුඩු ටිකයි හාල් පිටි ටිකයි. ඉතින් වතුර ටික ටික චුට්ට ඉහන ගමන් අපි මේකේ අර පිට්ටු කැට හදනවා කියන්නේ අන්න ඒ විදිහට අපි කැට වෙන්න මේක හදා ගන්න ඕන. වැලි තලප හදනකොට ගොඩාක් ලොකුවට කැට හදා ගන්න එපා. ඒ වුණොත් වැලි තලප එක කන්න බෑ. අර කැට තැඹුණාට පස්සේ නිකන් හයියට වගේ එනවා. මේ විදිහට අත බුරුලෙන් මේක හොඳට කලවම් කරනකොට කැට ටිකක් හැදෙනවා. මෙන්න මේ විදිහට. දැන් අපි මේක ස්ටීමර් එකේ දාලා තම්බ ගන්න ඕන. ඉතින් ස්ටීමරයක් නැති කෙනෙක්ට පුළුවන් මම මේ පෙන්නනවා වගේ මැටි මුට්ටියකට රෙදි කෑල්ලක් මේ විදිහට බැඳලා ඒක ඇතුළට වතුර පුරවලා මේකට පිට්ටු ටික දාලා තම්බ ගන්නත් පුළුවන්. ඉතින් ස්ටීමරයක් නැති කෙනෙක්ට මේ ක්‍රමේ try කරලා බලන්න පුළුවන්. ඉතින් මම අද ඒ ක්‍රමයට තමයි හදන්නේ. ඉතින් ඒක ඇත්තටම හරිම ලේසි. දැන් මේ විදිහට අපි පිට්ටු ටික ඔක්කොම ස්ටීම් කරගමු. ඉතින් ඔයාලට ස්ටීම් කරගන්න ස්ටීමරයක් තියෙනවා නම් ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මැටි මුට්ටියේ ස්ටීම් කරනවා නම් විනාඩි 20ක් විතර වැඩි ගින්දරේ හොඳට පිට්ටු ටික තඹ ගන්න. දැන් මේ විදිහට අපිට පුළුවන් පිට්ටු ටික ඔක්කොම භාජනයකට දාගන්න. ඔයාලට පේන මැදි ලොකු කැට නැතුව ලස්සනට මේ පිට්ටු ටික තියෙනවා. දැන් අපි එහෙනම් දැන් අපි වැලි තලප එක හදන්න ගමු. මේ වගේ ටිකක් ඉඩකඩ තියෙන භාජනයක් ගන්න. අපිට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 450ක්. ඉතින් ඉස්සෙල්ලම සීනි ටිකක් සීනි ග්‍රෑම් 450න් සීනි ග්‍රෑම් 50ක් 100ක් විතර අපි ඉස්සෙල්ලා සීනි ටික කර ගන්න ඕන. ඉතින් භාජනයකට මේ විදිහට දාලා සීනි ටික කැරමල් වෙන්න අරින්න. හොඳ පැණි පාටට මේක හදා ගන්න ඕන. වැලි තලප හදනකොට කැකුළු හාල් පිටි ගන්න බලන්න. මම නම් ගත්තේ මෙතන සුදු පිටි. කියන්නේ සුදු කැකුළු හාල් පිටි එක. ඒ නිසා තමයි පොඩ්ඩක් පාට අඩු ගතියක් වගේ පේන්නේ. ඉතින් කැකුළු හාලෙන් ගන්න පුළුවන් නම් රතු කැකුළු හාලෙන් මීටත් වඩා අපිට ඉන්දියාප්ප ටික මේ වැලි තලප ටික ලස්සනට හදා ගන්න පුළුවන්. හොඳ පැණි පාටට. දැන් ඔයාලට පේනවා ඇති මගේ සීනි ටික හොඳට පැණි පාටට හැරීගෙන එනවා. මම ඒ වෙලාවේදී ලුණු තේ හැඳි භාගයක් වගේ එකතු කරා. ඉතින් ලුණුත් හොඳ රසට දාගන්න. එතකොට තමයි වැලි තලප එක හරිම රසට එන්නේ. දැන් හොඳට අපිට අවශ්‍ය කරන පැණි පාටට ආවට පස්සේ නටන උණු වතුර කෝප්ප එකක් මම එකතු කරගන්නවා. ඊළඟට ඉතුරු සීනි ටික එකතු කරගන්නවා. සීනි ග්‍රෑම් 450ක් ඔක්කොම. ඉතින් මේ විදිහට ඉතුරු සීනි ටිකක් දාලා තව වතුර චුට්ටක් දාලා අපි මේ ටික හොඳට දිය කරගමු. මේ සීනි ටික. දැන් මම එකතු කරගන්නවා එනසාල් 4-5ක් විතර හොඳට කුඩු කරලා. ඉතින් වැලි තලප එකක් ගොඩාක් රස වෙන්න අනිවාර්යයෙන්ම මේ එනසාල් කුඩු එක තමයි බලපාන්නේ. එතකොට හරිම සුවඳයි හරිම රසයි. ඉතින් ඔයාලා කොහොම හරි මේ ටිකක් එකතු කරගන්න බලන්න. මම තව වැනිලත් එකතු කරගත්ත තේ හැඳි භාගයක් විතර. දැන් ඔයාලට පේනවා ඇති මේ පැණි එක හොඳට උතුරගෙන එනවා මෙන්න මේ විදිහට. උතුරගෙන එනකොට මම මේකට එකතු කරගන්නවා හොඳ උකු පොල් කිරි කෝප්ප එකක්. ඉතින් මම අර පොල් ගාගත්ත පොල් බෑය කිරි තමයි මේ ගත්තේ.
ඉතින් පොල් කිරි ටිකත් එකතු කරලා ආයෙත් මේක අපි හොඳට උතුරව ගමු. දැන් පොල් පැණි ටික හොඳට උතුරව ගත්තට පස්සේ මේකෙන් අපි ටිකක් අයින් කරගමු. මොකද අපිට මේ ගත්ත ප්‍රමාණය වැඩි වෙන්නේ නැහැ. නමුත් කියන්න බෑනේ අපි ගන්න පිටිවල ස්වභාවයත් එක්ක සමහර විට වැඩි වෙන්න පුළුවන්. අපිට මදි වුණොත් පස්සේ දාගන්න පුළුවන්. ඒ නිසා ටිකක් අපි කෝකටත් කියලා භාජනයකට මෙන්න මේ විදිහට දාගමු. දැන් මේ විදිහට හොඳට පැණි එකයි නටන්න ඇරලා අපි ඔක්කොම පිට්ටු ටික මේකට එකතු කරගමු. එකතු කරලා හොඳට කලවම් කරගන්න වැඩි ගින්දරේ. හොඳට ඉක්මනට කලවම් කරගන්න. ඉතින් ඔයාලා දැක්කා මම එකතු කරගත්ත පිට්ටු වලට ඔක්කොම පැණි ටික උරා ගත්තා. අපිට දැන් බය නැතුව පුළුවන් ඉතුරු පැණි ටිකත් මේකටම දාගන්න. මම ගත්ත පැණි ප්‍රමාණය ඔක්කොම මේකට දාගත්තා. පොඩ්ඩක්වත් වැඩි උනේ නැහැ. දැන් අපි වැඩි ගින්දරේ මේක එක ගුලියක් වෙනකන් හොඳට කලවම් කරගමු. ඉතින් ඇත්තටම මේ ක්‍රමයට වැලිතලප හදන්න හරිම ලේසියි. මොකද මම මෙහෙම කියන්නේ අලුතෙන්ම වැලිතලප හදන්න try කරන කෙනෙක්ට උනත් මේ විදිහට කරලා බලන්න පුළුවන්. මේක පොඩ්ඩක්වත් වරදින්නේ නැහැ. දැන් ඔයාලට පේන ඇති එක ගුලියකට වැලිතලප ටික ඇවිල්ලා තියෙන්නේ. වෙලාවේදී ඉක්මනට අපිට ලිප් ඔෆ් කරලා මේ විදිහට තැටියකට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඉක්මනට අපිට පුළුවන් මේ විදිහට තුනී කරගන්න. ඉතින් තුනී කරගන්නේදී ඔයාලට කෙසෙල් කොලයක නැත්තම් ස්පැචුලා එකකින් වගේ හරිම ලේසියෙන් තුනී කරගන්න පුළුවන්. තුනී කරගත්තට පස්සේ මේක හොඳට නිවෙන්න අරින්න පැයක් දෙකක් විතර නිවෙන්න ඇරලා අපිට පුළුවන් කෑලි කපා ගන්න. ඉතින් ඔන්න මම අද ඔයාලට කියලා දුන්නේ හරිම ලේසි ක්‍රමයකට රසට පැණි පාටට කොහොමද වැලිතලප එකක් හදන්නේ කියලා. ඉතින් මේ ප්‍රමාණයෙන් වැලිතලප කෑලි 12ක් 13ක් විතර කපන්න පුළුවන්. ඉතින් ඔන්න ළඟ එන සිංහල අලුත් අවුරුද්දට ඔයාලා අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරලා බලන්න. කමෙන්ට් එකක් දාන්න, මාව subscribe කරන්න, like එකකුත් දාන්න මට. ඔයාලගේ යාළුවන්ටත් මගේ වීඩියෝස් බලන්න share කරන්න. මම එහෙනම් හෙටත් ඔයාලගේ ගෙදරට ඉක්මනට මෙන්න කළු දුදල් වීඩියෝ රෙසිපි එකක් අරගෙන ඔයාලට සුබ දවසක්.